හැමෝටම සුබ දවසක්. අපි මේ වෙනකොට ගුරුත්වාකර්ෂණ ශිෂ්ට වල දාලා සියලුම සිද්ධාන්ත කරුණු කතා කරලා ඉවරයි. මම කලින් ටියුටෝරියල් දෙයක් දාලා තිබ්බා. ගුරුත්වාකර්ෂණ බලය සහ ගුරුත්වාකර්ෂණ තීව්‍රතාව ආශ්‍රිතව අපි එතනින් එහාට ගිහිල්ලා කතා කරමු ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය, ඊට පස්සේ චන්ද්‍රිකාවක චලනය ආදී සිද්ධාන්ත කරුණු වලට අදාළව ටියුටෝරියල් කීපයක් තමයි අද ඉඳලා ඉස්සරහට ගෙන්න හදන්නේ. එතකොට මේ කරුණු වලින් මම අපි පොඩ්ඩක් පහුගිය ප්‍රශ්න පත්‍ර වල අවධානය යොමු කරලා බලද්දී විභවය සහ විභව ශක්තිය අසුරින් ලොකුවට මේ අපෙන් චෙක් කළා නැහැ MCQ වලදී. ඔයාලත් පොඩ්ඩක් මේ ගිහිල්ලා බලන්න පේපර්ස් වලට. හැබැයි අපි මඩිපුරම අහලා තියෙනවා චන්ද්‍රිකාවක ශක්තිය වියෝග ප්‍රවේගය ආශ්‍රිතව ගොඩක් අහලා තියෙනවා. මම ඒකින්ද මෙතන විභවය ගැන වැඩි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ගැටලු කීපයක් හදලා ඉස්සරහට යනවා. අපි යමු පාඩමට. හරි, මම මෙතන ගණන් දෙයක් කරන් දෙනවා. එක ගණන 2011 ආපු ගණනක්. මේ කියන්නේ ඒකාකාර ඝනත්වයක් ඇති ග්‍රහලෝකයේ ස්කන්ධය 2.1027 කිලෝග්‍රෑම් වේ. එහි අරය 6.717 මීටර වේ. ග්‍රහලෝකයේ පෘෂ්ඨය මත ගුරුත්වාකර්ෂණ විභවය වන්නේ. මේ ගණන් කෙලින්ම සූත්‍රය දාලා ගන්න පුළුවන්. හරිම ලේසි ගණනක්. ගිහිල්ලා බලන්න විභවය හා විභව ශක්තිය වල තියෙන ගණන් මාරම ලේසි ගණන් තමයි බහිර ඇවිල්ලා තියෙන්නේ. හරි, මට විභවයේ සූත්‍රය ලියන්න පුළුවන්. සමානයි හිම g m බෙදීම r කියලා. දැන් මෙතන r අපෙන් අහන්නේ ග්‍රහලෝකයේ පෘෂ්ඨය මත. ඒතකොට මෙතන සිම්පල් r අපිට කැපිටල් r කියලා දාගන්න පුළුවන්. එහෙනම් මට ආපහු ලියන්න පුළුවන් හින g m බෙදීම r කියලා. හරි, එහෙනම් මම දත්ත ආදේශ කරන්නම්. g කියන්නේ දීලා තියෙනවා අපිට 6.7 10 ඍණ 11යි නිව්ටන්. මම ඒකකත් එක්ක ආදේශ කරනවා. ඒ මම කියන පස්සේ කියන්නම්. නිව්ටන් වර්ග මීටරයට. ඊට පස්සේ ස්කන්ධය 2.1027 2.1027 කිලෝග්‍රෑම් කියලා තියෙනවා. මෙයා බෙදන්න ඇවිල්ලා තියෙනවා අරයෙන්. අරය අපිට දීලා තියෙනවා 6.7 10.7 කියලා. 6. මෙතන ඍණ 11 6.7 මීටර කියලා. මම මේටි සුළු කරගන්න හදන්නේ. මට මෙතන පැහැදිලිව 6.7 කැපෙනවා කියලා පේනවා. 2.1027 තියෙනවා. 10 11ක් තියෙනවා. ඍණ 11ක් මේක උඩට එද්දි 10 ඍණ 7ක් වෙනවා. ඊටුනේ ඒකට ටිකක් ඩක්කාලා බලමු මෙතනින්. මීටර 1ට මීටර 1ක් සුළු වෙනවා. එතකොට මට එනවා නිව්ටන් මීටර කියලා එකක්. අනිට අමතරව කිලෝග්‍රෑම් වර්ගයෙන් කිලෝග්‍රෑම් එකක් අපිට ගිහිල්ලා කිලෝග්‍රෑම් මීටර කියලා. හරි. ඉතින් මේ සුළු කරපුවම මට නම් දෙක ගුණ කිරීම. මෙතන ඔක්කොම සුළු වුණාම 27යි ඍණ 7යි සුළු වුණාම 20යි. ඒ 20න් 11ක් දීපුවම 9යි කියලා එනවා. 10යි 9යි නිව්ටන් මීටර කියන්නේ ජූල් කිලෝග්‍රෑම් එකට. විතර හම්බෙනවා. ඔයාලා ගණන් හදද්දී විභාගෙට කියලා නෙමෙයි සාමාන්‍යයෙන් ගෙදර වල මේ ගණන් හදනකොට මේ ඒකකත් එක්ක හැම වෙලේම වැඩ කරන. ඒතර ඔයාලට මේ ඒකක ඇසුරේ මේ වගේ ශක්තියක්ද තියෙන්නේ, බලයක්ද තියෙන්නේ, ගෝර්ණයක්ද තියෙන්නේ, මොකද්ද තියෙන්නේ කියලා පොඩි අවබෝධයක් ගන්න පුළුවන්. ඒ හින්දා ඒක පාවිච්චි කරන්න ගෙදර ගණන් හදද්දී. එහෙනම් පිළිතුර එනවා පළවෙනි පිළිතුර විදිහට මෙතන ලකුණු ගන්නලා. එහෙනම් අපේ පිළිතුර වෙන්නේ පළවෙනි පිළිතුර. හරි, මම දෙන්නට තිබ්බ ශක්තිය ආශ්‍රිත ගැටලුවක්. මෙතන තියෙනවා පෘථිවියේ අරය ආවරණ අතර පෘථිවි පෘෂ්ඨය මතදී ගුරුත්වාකර්ෂණ ත්වරණයේ ජීවේ. පෘථිවි පෘෂ්ඨයේ සිට r උසක් දක්වා ඔසවන ලද ස්කන්ධ M වූ වස්තුවේ විභව ශක්තිය වැඩි වීම වන්නේ. හරි, බලන්න මේ උත්තරවල කැපිටල් G එහෙම නැහැ. සර්වත්‍ර බුද්ධාශනිත එහෙම නැහැ. දැන් අපි ඒකට මොකක් හරි මේ අදාළව මේ G මොකක් හරි එකකින් ආදේශ කරලා තියෙනවා කියන්නේ. එහෙනම් අපිට මෙතන මේ අනවශ්‍ය ගගේ දත්තයක් වෙනවා මේ ගුරුත්වාකර්ෂණ තීව්‍රතාවය දිලා තියෙනවා. තීව්‍රතාව වශයෙන් අපිට G ප්‍රකාශන ගන්න වෙයි කියලා හිතනවා මට. ඒ හින්දා මම G උත්තේ ලියලා ඉන්නවා. G සමානයි අපි දන්නවා ඔය කියන්නේ පෘෂ්ඨයේ මත ගුරුත්ව ත්වරණය. එයාමට ලියන්න පුළුවන් g m බෙදීම r වර්ගය කියලා. මෙතන r වෙන්නේ පෘෂ්ඨයේ වර්ගය. ඒතර මම හරහට ගුණ කරගන්නවා gr වර්ගය සමානයි gm කියලා දෙනවා. හරි, මම මෙන්න මේක පොඩ්ඩක් කොට කරලා දෙනවා. භෞතික විද්‍යාව පොඩ්ඩක් අපිට වැදගත් තැනක් ඕක හම්බ වෙන පොඩ්ඩක් අගමැති ආදේශය පාවිච්චි කරනවා. මේක පොඩ්ඩක් ටච් එකේ තියාගන්න. හරි, දැන් මෙතන කතාවේ කියන්නේ මේ පෘථිවිය තියෙනවා. පෘථිවිය අරය r මම මෙතන සිම්පල් m කියලා ස්කන්ධයක් කියලා මෙයාව පෘථිවි අරය වගේ තවත් නැකට රජනවා. m. මම මෙතන විභව ශක්තිය PE1 කියලා ගන්නම්. මෙතන විභව ශක්තිය PE2 කියලා ගන්නම්. අපෙන් අහන්නේ වැඩි විච් විභව ශක්තිය. මෙතන විභව ශක්තිය වඩා මෙතන විභව ශක්තිය වැඩි. අපි දන්නවා ඈතට යන විභව ශක්තියට මොකද ඍණාගයක් තියෙන හින්දා. මම දෙවි බිඳුව. එහෙනම් මම උතන ඩෙල්ටා PE අපේ වැඩි විච් විභව ශක්තිය ඩෙල්ටා PE මට ගන්න පුළුවන් PE2 ගෙන් PE1 අඩු කරලා. හරි. මම දැන් PE2 ලියනවා. කොහොමද ලියන්නේ? විභවය වරක් ස්කන්ධය ඍණ GM වරක් ඔතන එනවා 2r වතාවක් m කියලා.
g m බෙදීම 2r කියන්නේ මේ ලක්ෂ විභවය ඒක m ගේ ගුණ කරලා විභව ශක්තිය කරගන්න. හරි ඊට පස්සේ මෙයාව ඍණ අඩු කරන්න ඍණ g m බෙදීම මෙතන pe1 ගේ. එයාගෙන් r ගෙන් තමයි බෙදන්න තියෙන්නේ ස්කන්ධයෙන් ගුණ වෙන්න ඕනේ. එතන මට උත්තරේ එනවා ඍණ g m බෙදීම 2r මෙතන ධන එනවා g m බෙදීම r. මට ඔගේ පොදු පද එළියට ගන්න පුළුවන්. කෙලින්ම මට ඒතර ලියන්න පුළුවන් කොහොමද? g ගත්ත හැකි m ගත්ත හැකි සිම්පල් m ගත්ත හැකි r එකක් ගත්ත හැකි. ඒ ටික ගත්තාම මට ඇතුළේ ඉතුරු වෙනවා ඍණ 1යට 2ක් ධන 1ක්. මේ දැන් පුළුවන් ධන භාගය කියනවා. ඒතර මට ලියන්න පුළුවන් 2න් 1යි g m සිම්පල් m බෙදීම r කියලා. මම අර ආදේශය මෙතන පාවිච්චි කරා. මොකද මේ වගේ සිම්පල් g එහෙම නැති හින්දා. මට g m ට දාන්න පුළුවන් gr වර්ගය කියලා. 2න් 1යි g m ට දානම සිම්පල් g r වර්ගය කියලා. සිම්පල් m තියෙනවා. යට බෙදීම තව r එකක් තියෙනවා. r ට r එකක් සුළු වෙනවා. එතකොට උත්තරේ දෙනවා මෙතන අවසානයේට අපිට තියෙන්නේ mg වලින් පටන් mg r බෙදීම 2යි කියලා. එහෙනම් අපිට පිළිතුර ලැබෙනවා අංක 2 විදියට. නම් මේ පිළිතුර අංක 2. හරි. අපි තව ගානකට යමු. හරි. මම දැන් මෙතන අපෝ ගණන් කරන් දෙනවා. මේක නම් විභාග ගණන් නෙමෙයි. මම පොඩක් ඔයාලට අනිත් පැහැදිලි කරන්නත් එක්ක මම හදාගත්තු ගානක්. එතකොට මේ ගානේ අහන්නේ පහත රූප සටහනේ පරිදි පිහිටි m හා n දෙක m බෙදීම් දෙක ස්කන්ධ දෙකක් අවට c ලක්ෂයේ ඇති m ස්කන්ධයක් d ලක්ෂයේ වෙත ගෙන යාමේදී කළ යුතු කාර්යය. g capital M r simple m වශයෙන් සොයන්න r a r ද r b r බෙදීම තුනද වේ කියලා දීලා තියෙනවා. හරි මේක කියනවා r a කියන්නේ මේ ලක්ෂ්‍ය ආරය. එයා r කියලා දීලා තියෙනවා. මේ b කියන්නේ මේ b ග්‍රහ වස්තුවේ ආරය ඒක r බෙදීම 3යි කියලා දීලා තියෙනවා. හරි. එහෙනම් දීලා තියෙනවා. මගෙන් අහන්නේ මේ c වල දීලා m ස්කන්ධයක් මෙන්න මේ d ට අරයි යන්න. කරන්න ඕන කාර්යය කියලා. හරි එහෙනම් මම අනිවාර්යෙන් මෙතන විභව ශක්තිය හොයාගන්න PE c කෙනෙක් වෙනවා. මෙතන විභව ශක්තිය හොයාගන්න m කියද්දි PE d කෙනෙක්. ඊට පස්සේ මට කරපු කාර්යය ලියන්න පුළුවන් ඩෙල්ටා PE කියන විභව ශක්තිය වැඩිවීම මට ලියන්න පුළුවන්. විභව ශක්තිය වැඩිවීම ලියන්න පුළුවන්. අපි අවසාන අරන් ගියේ PE d ට අපි අවසානයෙන් තමයි හැම වෙලේම ආරම්භික අඩු කරන්නේ. මේකෙන් මට ඩෙල්ටා PE හොයන එක නම් ඩෙල්ටා PE dy PE c වල හොයාගන්න. හරි බලන්න අපි දැන් PE c හොයමු. PEC මම ලියා ගන්නම්. එතකොට මට PEC වල m ස්කන්ධය තිබ්බම මෙයා හින්දා මෙතන දැන් විභවය කියනෝනේ මෙතන මෙයා විභවය යන්නේ විභව ශක්තිය විභවය එකතු කරලා විභව ශක්තිය කරගන්න පුළුවන් මට. මම මේක මෙහෙමයි කරන්න හදන්නේ. කෙලින් විභව ශක්තිය එකතුවක් විතර ලියන්නේ. මේ වස්තුව ඉන්න මෙතන m තිබ්බම දැන් විභව ශක්තිය වල ලියන්න පුළුවන්. එතන විභවය. හරි. මෙන්න මේ වස්තු සිම්පල් a කියන ග්‍රහ වස්තුව හින්දා c ලක්ෂය දැන් විභවයට දෙන්න පුළුවන්. සිම්පල් කැපිටල් G m බෙදීම එතෙන් වස්තුව ඉඳලා තියෙන දුර 3යි r. මෙතන විභවය මම ඒක විභව ශක්තිය කරගන්න සිම්පල් m ගෙන් ගුණ කරගන්නවා. හරි ඔකට එකතු කරන්න ඕනේ ආපහු මේ B ග්‍රහ වස්තුව හින්දා මෙතන දැන් විභව ශක්තිය ඒක වෙන්න පුළුවන් කැපිටල් G ස්කන්ධ m බෙදීම 2යි එකේ එතන ග්‍රහ වස්තුව ඉඳලා තියෙන දුර ආපහු ඒකට 3යි r. 3යි r මම ඒක විභව ශක්තිය කරන් m ගෙන් ගුණ කරගන්නවා. එහෙනම් මම පොදු පද ටික මම ඔක කෙලින්ම ඉඳ ගන්නවා G තියෙනවා m තියෙනවා ඍණක් තියෙනවා. හරි සිම්පල් m එකක් තියෙනවා බෙදීම r එකක් තියෙනවා. ඇතුලේ ඉතුරු වෙනවා එකයට මම ඍණවත් ගත්තා 3යි මෙතන ඍණ ගන්න ඉඳ දැන් ඉතුරු වෙන්නේ එකයට මෙතන 3යි r මෙලියට ගන්න පුළුවන්. ඒතර මෙතන එකක් විතරයි ඉතුරු වෙන්නේ. අතන ඉතුරු වෙනවා භාගයක්. මේ දෙකේ ඉලක්කම ඉතුරු වෙනවා. හරි ඉතුරු ටික ඔක්කොම ආවා. එහෙනම් මට ලියන්න පුළුවන් ඍණ g m සිම්පල් m බෙදීම 3යි r මෙතන එකතු වුණාම 3 බෙදීම 2යි. එහෙනම් 3 3 කැපිලා ගිහිල්ලා මට නෝ ඍණ g m m බෙදීම 2යි r කියනවා. නැත්නම් උත්තරේ PEC ට. හරි මම හිතනවා හැමෝටම සුළු ග්‍රීන් පැහැදිලි ඇති කියලා. හරි දැන් එනවා මම PED හොයාගන්න වෙනවා. PED හොයාගන්න යද්දී මම මෙහෙම කතාවක් කරන්නේ. හරි මෙතන මේ වස්තුවේ ඉන්න මෙතන දැන් විභව ශක්තිය සහ මෙතන තමයි මේ වස්තුවේ මෙතන දැන් m ට දැන් විභව ශක්තිය සහ මේ වස්තුවේ ඉන්න මෙතන දැන් m ට දැන් විභව ශක්තිය තමයි මම හොයාගන්න හදන්නේ. හරි මේ සුළු කිරීම පුළුවන් තරම් හරියට ඉක්මනට කරන්න පුරුදු වෙන්න. මොකද ඒක මේ සස්පර විභාගෙදී වෙලා විතර කරගන්න ගොඩක් උදව් වෙනවා. හරි මම අර ටික ගොඩක් වේගෙන් සුළු කරා. මම මේක හිමින් සුළු කරන්න ඔයාලට මේ අර වගේ ස්පීඩ් එකක් තියෙනවා නම් හොඳයි යන සුළු කරද්දී. හරි මම මෙතන ලියන්න යන්නේ ඉස්සෙල්ලා විභවය ලියලා ඒක විභව ශක්තිය කරනවා. ඍණ සර්වත්‍ර වෘත්තාකාශයෙන් G ස්කන්ධයගේ m මෙයාගේ ස්කන්ධය m ඊට පස්සේ එතන තියෙන දුර වෙන්නේ 5යි r. මොන විභවය ලිව්වා මේ ස්කන්ධෙින්ද මෙතන දැන් විභවය ලිව්වා. හැබැයි එතන m ස්කන්ධය තිබ්බොත් යට විභව ශක්තිය ලියන්න මම ඒක සිම්පල් එකක් නුන. ඇත්තටම විභවය කියන්නේ ඒකක ස්කන්ධයක ශක්තියනේ. ඒක ස්කන්ධයක් ගෙන m ස්කන්ධයක් ගෙන්න අදාළ ශක්තිය නම් ඒක m ගෙන් ගුණ කරගන්න ඕනේ. හරි. මම එයාට එකතු කරගන්නවා මෙන්න මේ ග්‍රහ වස්තුව හින්දා මෙතෙන්ද දැන් විභව ශක්තිය. නැත්තම් මේ
එතනද නිබ්බ ශක්තිය මේ m ස්කන්ධයේ තියෙන නිබ්බ ශක්තිය. මේ ග්‍රහ වස්තුවේ ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍රයක් තියෙන ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍රයේ තියෙන ස්කන්ධයේ නිබ්බ ශක්තියක් තියෙන. එහෙනම් මේ b කියන ග්‍රහ වස්තුව හින්දා වස්තුවේ තියෙන ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍රය හින්දා මෙතන තියෙන මේ වස්තු ශේෂ්ත්‍රයේ මේ m කියන වස්තුව තියෙන හින්දා යාට දැන නිබ්බ ශක්තිය. මට ඒක ලියන්න පුළුවන් ඒ ලක්ෂ්‍ය විභවය මෙයා හින්දා මේ ලක්ෂ්‍ය දෙන විභවය වල ස්කන්ධය කියලා. නම්බර ඍණ g එයාගේ ස්කන්ධ m බෙදීම 2යි. බලන්න එයාට තියෙන දුර ඒ 3යි. එයා මම හිම ලියා ගන්නවා. ඔන්න විභවය ලිව්වා. විභව ශක්තිය ගන්න සිම්පල් 3යි මම හිතන්නේ 4යි. 4යි මෙතන බින්දුරනේ. වරක් සිම්පල් m. හරි. එහෙනම් මම මේක ආපහු සුළු කරන්නේ හරිම ලේසි. මම තියෙන ඔක්කොම පද ටික එළියට ගන්නවා පොදු පද ටික. මම ඍණත් එක්කම ගන්නවා දෙකේම ඍණ ගුණ දෙකක් තියෙනවා. g තියෙනවා සිම්පල් කැපිටල් m තියෙනවා සිම්පල් m තියෙනවා. එතන 5යි r ගන්න බෑ r එකක් විතර අපිට ඊට ගන්න පුළුවන් වෙන්නේ. දැන් මට මෙතනින් 1යට 5ක් ඇතුලේ ඉතුරු වෙනවා. අතන ධන 1යට 4ක් විතර මේ ඍණ ලකොටත් මම මෙතෙන් ඊට ගන්න තියෙන්නේ. හරි එහෙනම් මට මෙතන උත්තරේ එනවා ඍණ g m බෙදීම r මෙතන මට 4යි 1යි 5යි 9යි 4 5 20යි. මම මෙතන උත්තර දෙකක් එන්නේ. හරි. ඊළඟට මම හදන්නේ මේ වැඩි විච විභව ශක්තිය ඩෙල්ටා p එක ඩෙල්ටා PED කියන ඩෙල්ටා PEC අඩු කරන්න හදන්නේ. ඩෙල්ටා PED කියන්නේ මේ උත්තරේ ඩෙල්ටා PEC කියන අරය. මම අඩු කරනවා ඍණ g m බෙදීම r තියෙනවා. එයාගෙන් අඩු කරන්න ඕන 9 20 අඩු කරන්න ඕනේ 29 අඩු කරන්න ඕනේ ඍණ g m බෙදීම 2යි r. මේකත් අර වගේම මම පොදු පද ටික එළියට ගන්නවා. ඍණ ගන්න පුළුවන් g m බෙදීම r මම එළියට ගන්නවා. ඊට ඇතුළේ ඉතුරු වෙනවා 9 බෙදීම 20 අඩු කිරීම. හරි. මේ ඍණ ලකුණු දෙකම එළියට ගන්න තියෙන්නේ භාගයයි. හරි මට භාගය ඕන ලියන්න පුළුවන්. ඊළඟ ස්ටෙප් එකේදී මම ලියන්න ඍණ g m බෙදීම r මෙන්න මේක සුළු කරපුවම මට මේකත් 20 කරලා මෙතෙන්වත් බිඳුවක් දැම්මොත් 20න් 10යි 20න් 9න් 20න් 10 කරලා ඍණ 20න් 1යි කියලා එනවා. ඍණ 20න් 1යි කියලා එනවා. ඍණ මෙතන කොටලා ධන වෙනවා ආපහු. නම් ධන උත්තරය තමයි ධන g m බෙදීම 20යි r කියලා එනවා. හරි. මම මේ හෙව්වේ මෙන්න මේ දෙන්න අතර විභව ශක්තිය වෙනස. හරි වෙන විභව ශක්තිය වෙනස. හැබැයි අපි දන්නවා ඒ දෙන්න අතර දැන් වෙලා තියෙන්නේ මෙතනදී විභව ශක්තිය වැඩි වෙලා තියෙන්නේ. මෙතන දැද්දි GM m බෙදීම 20යි ප්‍රමාණයක මෙයා වැඩි වෙලා. එහෙනම් මේ වැඩි විච විභව ශක්තියට හරියන්න අපි කාර්ය කරන්න. අපෙන් අහන්නේ කළ යුතු කාර්ය මේ අතරින් සොයන්නේ. එහෙනම් කළ යුතු කාර්ය මම මේ ඩෙල්ටා p ඊට සමාන කරන්න පුළුවන්. එහෙනම් කාර්ය සමානයි මෙතන ලියන්න කළ යුතු කාර්ය සමානයි ඩෙල්ටා p විභව ශක්තිය වැඩි. මේක මට දෙන්න පුළුවන්. අපෙන් අහන්නේ GY කැපිටල් M R M මෙතන ලියන්න. මට එතනම අරන් තියෙනවා G කැපිටල් M සිම්පල් M බෙදීම 20යි r. හරි මම එතන මොකද පැහැදිලි